වගේ ලස්සනම ලස්සන ටී-ෂර්ට් එකක් ඔයාලට රුපියල් 520ට ගන්න පුළුවන්. ඉතින් මේ පාර වීඩියෝ එකෙනුත් ලස්සන කලර්ස් ගොඩක් පෙන්නන්න ආවේ. ඉතින් ගොඩාක් අය කියනවා මට පාට තෝරගන්න දෙන්න කියලා. පාට තෝරගන්න දෙන්න බැහැ. හැම පැක් එකකටම ඔයාලට මේ වගේ ලස්සනම ලස්සන අන්කොමන් කලර්ස් තමයි එන්නේ. මේ පේනවනේ ඔයගොල්ලන්ට පාට. ඒ හැම පැක් එකකටම ටී-ෂර්ට් 6ක් පාට 6කින් තමයි එන්නේ. එකම ටීෂර්ට් එක එකම පාටින් එහෙම එන්නේ නැහැ. ඒ කියන්නේ එක පැක් එකකට එක කලර්ස් වලින් ටී-ෂර්ට් දෙකක් එහෙම එන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ ඒ ටීෂර්ට් එක රුපියල් 520ට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මෙන්න මේ ටීෂර්ට් එක බස්ට් එක 38 විතර වෙනකන් කෙනෙකුට තමයි අඳින්න පුළුවන්. මෙන්න මේ වගේ DTF print එකක් කරපු ටීෂර්ට් එකක් තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. මේ තියෙන්නේ මං ඇඳගෙන ඉන්නේ මේ ටීෂර්ට් එක. ඔයගොල්ලෝ අහන්න එපා ඇදෙනවද කියලා. මේ මැටීරියල් එක ඇදෙන්නේ නැහැ. හේතුව තමයි මේක හොඳ හයි ක්වොලිටි මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ හරිම ලස්සන පාට ගොඩක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ කලර්ස්. මේ තියෙන්නේ මේ ඔක්කොම ඔයගොල්ලන්ට මේ 520ට හම්බ වෙන ටී-ෂර්ට් කලර්ස්. මෙන්න මේ තියෙන්නේ මේ කලර් එකේම ග්‍රීන් කලර් එක, එතකොට බ්ලූ කලර් එක, එතකොට මේක අමුතු පර්පල් එකකුත් නෙමෙයි බ්ලූ එකකුත් නෙමෙයි, ඒ වගේ අන්කොමන් කලර්ස් ගොඩකින් තියෙනවා. ඉතින් WhatsApp message එකක් දාලා ඔඩර් කරන්න පුළුවන්. සයිසස් තෝරගන්න පුළුවන්. මේක 2XL නෙවෙයි, මේක XL T-shirt එකක්. ඉතින් සාමාන්‍යයෙන් බස්ට් එක 38 විතර වෙනකන් කෙනෙකුට තමයි මේක අඳින්න පුළුවන් වෙන්නේ. ගොඩාක් ප්ලස් සයිස් කෙනෙකුට නම් බැහැ. ඒක නිසා ඔයගොල්ලෝ ක්ලෝතින් බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න ඉන්නවා නම් සයිස් චාර්ට් එක මගෙන් ඉල්ලලා බලලා ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඕඩර් එක ප්ලේස් කරගන්න. අපි ඩෙලිවරි ෆ්‍රී නෑ ළමයි, ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි මෙන්න මේ වගේ ලස්සන ටී-ෂර්ට් අපෙන් ගෙදරටම ගෙන්න ගන්න. දවස් දෙකක් තුනක් වගේ කාලෙකදී ඔයගොල්ලන්ට ඕඩර් එක ගෙදරටම එනවා. ඉතින් මේ ටී-ෂර්ට් වල ඔයගොල්ලන්ට පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මේ ටී-ෂර්ට් එක ඕනේ කියලා දැම්මොත් අපි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ නමයි ඇඩ්‍රස් එකයි ඒ ඩීටේල්ස් ටික දාන්න අපිට අපි ඔයගොල්ලන්ට කෑෂ් ඔන් ඩෙලිවරි ගෙදරටම එවනවා. ඉතින් මේ ටික තමයි තියෙන කලර්ස් ටික. කලර්ස් ටික පෙන්නලා තමයි වීඩියෝ එක කරේ. අපිට WhatsApp message එකක් දාන්න ඔයාලට මේ ටී-ෂර්ට් අවශ්‍යයි නම්.